ඔයා කැමතිද ඔයාගේ කියලා ඔයාගේ ගෙදර පුංචි කාමරයක පොඩිවට බිස්නස් එකක් කරන්න? මේක ඔයාගේ ගෙදර පුංචි කාමරයක කරලා ඔයාට අනිවාර්යයෙන්ම ගොඩ යන්න පුළුවන්. ගොඩ යන විදිහ අපි කියලා දෙන්නම්. වෙළඳපොලේ තියෙන සුපිරිම බීම එකක් තමයි බීම කප් එක. හේතුව මොකද? හොඳම අලෙවියක් මේකට තියෙන හේතුව තමයි වෙළඳපොලේ අපි බීම බොටල් එකක් ගත්තොත් මිලිලීටර් 200 රුපියල් 120ත් 150ත් අතර තියෙන්නේ. ඉතින් මේ බීම එක කඩේ රුපියල් 50යි 60යි. හරි. ඉතින් ඒක නිසා මේ බීම එකට හොඳ ඉල්ලුමක් තියෙනවා. මේ දවස්වල හොඳට පායනවා. පටන් ගන්නවා නම් ඔන්න කාලේ ඔයාගේ කියලා ස්වයං රැකියාවක් කරන්න ඔයා හිතාගෙන හිටියා නම් ඔන්න නියම කාලය ඇවිල්ලා තියෙනවා. එකතු වෙන්න බිස්නස් ගුරු අපේ channel එකත් එක්ක අනිවාර්යෙන් බීම කප් බිස්නස් එක කරලා ගොඩ යන විදිහ අපි කියලා දෙන්නම්. මේ බීම එකකින් සුද්ධ ලාභෙ තියෙනවා රුපියල් 20ක් 22ක් වගේ සුද්ධ ලාභයක්. හරි. ඔයා හිතන්න, ඔයා කැල් කරලා බලන්න දවසකට ඔයා බීම කප් 500ක් විකුණුවොත්, අවම 500ක් විකුණුවොත් ඔයාට සුද්ධ ලාභෙ කීයක් තියෙනවද කියලා. ගොඩ දෙනෙක් ඇහුවා මේ මැෂින් එක ගන්න තියෙනවද සර්, කොහොමද ගන්නෙ, මේකේ ක්‍රියාකාරීත්වය කොහොමද, මේකෙන් දවසකට කීයක් වදිනවද, ඒ සම්පූර්ණ විස්තර ටික ඇහුවා. ඔව් අපි ළඟ තියෙනවා. මේක බීම කප් ගහන මැනුවල් මැෂින් එක, මැනුවල් සීලින් මැෂින් එක. එකපාර කප් 4ක් සීල් කරන්න පුළුවන්, කප් 12ක් තියන්න පුළුවන්. මේකේ ප්ලේට් 3ක් තියෙනවා, ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ මැෂින් එකේ එකපාර කප් 4ක් සීල් වෙනවා, කප් 12ක් තියන්න පුළුවන්. මේක වටේට මෙහෙම කරකවන්න පුළුවන්. එහා පැත්තේ ඉඳලා එක්කෙනෙකුට කප් තියන්න පුළුවන්, මේ පැත්තේ ඉඳලා එක්කෙනෙකුට ෆොයිල් එක තියලා සීල් කරන්න පුළුවන්. එක්කෙනෙක් වැඩ කරොත් දවසකට තනියම වැඩ කරත් ඔයාට පුළුවන් දවසකට මේ මැෂින් එකේ කප් 2000ක් 2500ක් විතර සීල් කරගන්න. ඉතින් ඔයා හිතන්න ඔයා දවසකට 2000ක් අවශ්‍ය නෑ. දවසකට කප් 1000ක් සීල් කරගත්තොත් ඔයාට ඒ 1000න් දවසකට 500ක් හරි කඩේට දාලා සේල් එකක් කරගන්න පුළුවන් නම් ඔයා බලන්න කැල් කරලා සාමාන්‍ය මේ එක කප් එකකින් සුද්ධ ලාභේ. බීම එකට යන වියදම, මේ කප් එකට ෆොයිල් එකට, අපේ කරන්ට් බිල, අපේ ලේබර් කොස්ට් එක ඇවලා මේ එක කප් එකකින් රුපියල් 20ක් 23ක් සුද්ධ ලාභේ තියෙනවා. ඉතින් ඔයා කැල් කරලා බලන්න ඔයා දවසකට බීම කප් 500ක් 800ක් ඒ වගේ ගාණක් විකුණ ගත්තොත් අවම ඊට වැඩිය විකුණන අය ඉන්නවා. මම ඒවා කියන්න යන්නේ නෑ. බිස්නස් කරන අය ඉන්නවා. ඊට වඩා විකුණන අය මං කියන්නේ අවම ඔයා පටන් ගත්ත මුල් කාලේ ඔයාට කප් තුන්හාරසීයක් දවසකට අනිවාර්යෙන් විකුණ ගන්න පුළුවන්. එහෙම කරන අය ඕන තරම් ඉන්නවා. ඔයාගේ ත්‍රී වීල් එකේ හරි බයික් එකේ හරි ඔයාගේ තියෙන පොඩි කාර් එකේ හරි කමක් නෑ ඔයාට මේක ඩෙලිවරි කරගන්න පුළුවන්. ගොඩ දෙනෙක් ඇහුවා කොහොමද සර් මේකේ රෙසිපිය ගන්නෙ? බීම එක හදාගන්නේ කොහොමද? මේ කප් ප්‍රින්ට් කරගන්නේ කොහොමද? මේ මැෂින් එක ගන්නෙ කොහොමද? ඒ විස්තර. මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ස්කිප් කරලා යන්න එපා. සම්පූර්ණ බීම කප් බිස්නස් එක ගැන A to Z මේ වීඩියෝ එකේ තියෙනවා. හරි. එතකොට මේ කප් එක ප්‍රින්ට් කරගන්න ෆොයිල් එකත් එක්කම රුපියල් 10.50ක වගේ මුදලක් වෙනවා. හරි. මිල ගණන් කියනවා මං වීඩියෝ වල. මේ මැෂින් එක ලක්ෂ එකහමාරක් වෙනවා. මේ මැෂින් එක අපි ළඟ තියෙනවා. ඔයාට ඕන වෙලාවක කතා කරලා ඕන වෙලාවක ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාගේ ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා මුදල් දාලා විශ්වාසවන්තව. හරි. එතකොට මේවට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස්, මේ බීම හදන්න ගන්න ඉන්ග්‍රීඩියන්ට්ස් ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාගේ ළඟම ටවුන් එකට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා අඩුම අඩු මුදලට. ලංකාවේ අඩුම අඩු මුදලට ඔයාට මේකට අවශ්‍ය හැම දෙයක්ම කරගැනීමේ හැකියාව තියෙනවා. මොකද ලංකාවේ හැමතැනම අපිට කොන්ට්‍රැක්ට් තියෙනවා. බය වෙන්න දෙයක් නෑ. බිස්නස් එකට අත ගහන්න. බිස්නස් ගුරු අපි A to Z දැනුම ලබා දෙනවා වගේම සම්පූර්ණ මේ බිස්නස් එක කරගෙන යන විදිහ ගයිඩ්ලයින් එක අපි දෙනවා. අපි ඔයාලා අද රෙසිපි ගත්තා කියලා හෙට අතෑරලා දාන්නේ නෑ. මොකද පරණ අය දන්නවා අපෙන් රෙසිපි අරගෙන බිස්නස් කරගෙන යන අය අපි දෙන සර්විස් එක කොහොමද කියලා. ඉතින් විශ්වාසයෙන් කියන්නේ එකතු වෙන්න, අවිශ්වාසයෙන් නම් මැසේජ් එකක්වත් දාන්න එපා. මොකද අපිට වැඩ තියෙනවා. මැසේජ් කොට කොට ඉන්න ටයිම් එකක් නෑ. ඒක කෙලින්ම කියන්න ඕනේ. කෝල් ගන්න එපා. WhatsApp එකට දාන්න මැසේජ් එකක්. හරි. අපේ channel වල තියෙන උඩින්ම දාලා WhatsApp number තියෙනවා. දාන්න WhatsApp එකට මැසේජ් එකක්. කෝල් ගන්න එපා. සම්පූර්ණ A to Z බීම කප් බිස්නස් එක ගැන ඉගෙන ගන්න පුළුවන්. ඔයාලා හිතන තව දෙයක් මේකේ රෙසිපියට කීයක් අය කරනවද කියන එක. මේ බීම කප් රෙසිපිය හා සියලුම දැනුම ලබා දෙන්න අපි රුපියල් 15,000ක් අය කරනවා. කැමති අයට ගන්න පුළුවන්. එතකොට විවේචනය කර කර එහෙ මෙහෙ කමෙන්ට් දාදා අපිට බැන බැන අවශ්‍ය කෙනා ගන්න, අනවශ්‍ය අය ස්කිප් කරා ගියා. හරි. මොකද අපිට වැඩ තියෙනවා. අර ෆෝන් වල අපිට හැම වෙලේම මැසේජ් කොට කොට ඉන්න ටයිම් එකක් නෑ. WhatsApp එකට අවශ්‍යතාවය තියෙන අය විතරක් මැසේජ් එකක් දාලා විස්තර ලබා ගන්න. ඒක මේ විදිහට තියෙන්නේ. ඉතින් මෙතනින් on off button එක තියෙනවා. හරි. මෙතන ටයිමර් එක තියෙනවා. මෙතනින් තමයි හීටර්ස් එක බැලන්ස් කරගන්නේ. හරි. දැන් මේ වෙද්දි හීටර්ස් එක අපි බැලන්ස් කරලා තියාගෙන ඉන්නේ. අපි මැෂින් එක ඔන් කරා. ඉතින් මේ වෙද්දි කප් 12ක් අපි මැෂින් එකට තියාගෙන තියෙන ප්ලේට් තුනට කප් 12ක් තියාගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට ෆොයිල් එක තියාගන්න ඕන කප් එකට. මේ විදිහට තමයි කප් එක සීල් කරගන්නේ. මේ හැන්ඩල් එක පාත් කරාම මෙහෙම මේ විදිහට තමයි සීල් වෙන්නේ. ඉතින් බීම එක මේ බලන්න. මේ කිසිම ලීක් එකක් නෑ. සුපිරියට සීල් වෙනවා. ඈ මෙන්න බලන්න. ඔය ඔයාලට පේනවා ඇති. මේ නේ. ඉතින් කිසි අවුලක් නෑ, හොඳට සීල් වෙනවා. ඉතින් මේකේ පොඩි හරි ලීක් එකක් තිබ්බොත් කූඹි යන්න බලනවා. ඉතින් මේ විදිහට හොඳට මේකෙන් හොඳට සීල් කරගන්න ඕන. හොලවන්න වුණත් පුළුවන්, කිසිම අවුලක් නෑ. හරි. ඒ විදිහ තමයි මේකේ වෙන්නේ. ඉතින් ඔයාලට සම්පූර්ණ මේකේ දැන් ඔයාලට අපි තව කප් හතරක් නිකන් සීල් කරලා පෙන්නන්නම්. මේ විදිහට ෆොයිල් එක තියාගන්න ඕන. හරි. ෆොයිල් එක තියාන මෙතෙන්ට මෙහෙම ගත්තා. හැන්ඩල් එක පාත් කරා. පාත් කරලා තප්පර දෙකක් අල්ලන් හිටපුවාම මේක ඔටෝම සීල් වෙනවා. හරි. මේ බලන්න මේ ලීක් එකක් යන්නේ නෑ ඉතින්. මේ හොඳට මිරිකුවත් ලීක් යන්නේ නෑ ඔය. එල්ලුවත් ගැටලුවක් නෑ ඔය. ඉතින් ඒ විදිහට තමයි තියෙන්න ඕනේ. ඉතින් මේ මැෂින් එකේ තියෙන වටිනාකම ලීක් යන්නේ නෑ, ප්‍රශ්න නෑ, හොඳට සීල් වෙනවා. ඉතින් හොඳ බීම එකක් වෙළඳපළට දාන්න පුළුවන්. හරි. ඉතින් ඔයත් කැමති නම් මේ වගේ පොඩි මැෂින් එකක් අරගෙන ඔයාගේ ගෙදර පුංචි කාමරයක මේ වගේ පොඩිවට ස්වයං රැකියාවක් පටන් අරගෙන ජීවිතේ සාර්ථක කරගන්න. හරි. ඔයාට අද පටන් අරගෙන හෙට ලොකු ගමනක් යන්න බෑ. හරි. ඉතින් ගොඩ දෙනෙක්ගේ වැරද්දක් තමා දකින ටික කාලයයි අල්ලගෙන ඉන්නේ. මොකද දැන් ගොඩක් වැහි කාලෙට පොඩ්ඩක් සේල් එක අඩුයි. මේ වගේ දේවල් වල වැහි කාලෙට පොඩ්ඩක් සේල් එක අඩුයි. ඉතින් අල්ලගෙන ඉන්න ඕනේ අපි. හරි. ඉතින් ඒකයි බිස්නස් කියන්නේ ඒකයි. සමහර කාල එනවා හරි අමාරුයි බිස්නස් වලට. ඉතින් ඒක නිසා අල්ලගෙන හිටියොත් මේකෙන් ගේමක් ගහගන්න පුළුවන්. හරි. ඉතින් එකතු වෙන්න බිස්නස් ගුරු YouTube channel එකත් එක්ක මේකේ බීම කප් රෙසිපිය හා සියලුම දැනුම ලබා දෙන්න අපි රුපියල් 15,000ක මුදලක් අය කරනවා. ඕගොල්ලන්ට ෆ්ලේවර් 7ක් හදාගන්න විදිහ කියලා දෙනවා. ඊට අමතරව මේ බඩු ගන්න තැන්, මේවට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් ගන්න තැන්, කප් ප්‍රින්ට් කරගන්න තැන්, මේ මැෂින් එක අවශ්‍ය නම් මේ මැෂින් එක අපි ළඟ තියෙනවා. ඉතින් ගොඩ දෙනෙක් කතා කරලා අහනවා සර් කප් 12 ගහන 4 මැෂින් එක නැතුව අපිට තනි කප් එක ගහන මැෂින් එක ගන්න පුළුවන්ද කියලා. තනි කප් එක ගහන මැෂින් එක අපි ළඟ නෑ. තනි කප් ගහන මැෂින් තියෙනවා. අපි ඒක කරන්නේ නැති හේතුව ඒකත් ඕගොල්ලන්ට කියන්න ඕන. නිතරම ගොඩක් දෙනෙක් අහන නිසා කියන්නේ මේ. මොකද ඒක ඇත්තටම සාර්ථක නෑ. හරි. ඒකේ ගොඩක් ලීක් යන්න බලනවා. ඒකේ යන වෙලා වැඩි. මේකේ එකපාර කප් හතරක් අපි තියලා ප්‍රෙස් කරද්දි මේකේ එකපාර හතරක් සීල් වෙද්දි අරක එකයි වෙන්නේ. ලංකාවේ අංක එකේ බීම කප් රෙසිපිය අවශ්‍ය නම් දාන්න දැන්ම WhatsApp එකට මැසේජ් එක. බිස්නස් ගුරුට සම්පූර්ණ A to Z දැනුම ලබා දීලා. බිස්නස් එක ගොඩ දාගන්නකම් අපි ගයිඩ්ලයින් එකක් දෙනවා. අපිත් එක්ක සම්බන්ධ වෙලා ඕන වෙලාවක ඕන දෙයක් කතා බහ කරගෙන මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නෑ, ලොකු දේවල් නෑ. දාන්න දැම්ම WhatsApp එකට මැසේජ් එක. මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපේ බිස්නස් ගුරු Facebook page එක ෆලෝ කරන්න, අපේ TikTok channel එක ෆලෝ කරන්න, අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න මේ වගේ වටිනා වීඩියෝ බලන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම ජය වේවා. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයාගේ ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන් දියුණුවට පාර කියා දෙන අන්තර්ජාල පාසල බිස්නස් ගුරු අපේ channel එකත් එක්ක හැමදාම ඉන්න. බොහොම ස්තුතියි. එහෙනම් සුබ දවසක් හැමෝටම.